ආයිබෝවන් අද දවසේ අපිත් එක්ක මේ කතාබහට එකතු වෙන හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ආයුබෝවන්. අද අපි අතට අරන් තින්නේ අපිට ලැබුණු හරිම වටිනා මූලාශ්‍රයක් ගාමිණී ජාතකය. ඔව් ගාමිණී ජාතකයේ ඇත්තරම ගැඹුරු කරුණු කාරණා ගොඩක් තියෙනෝ නේද? ඒකේ කතා කරන්න. ඒකනේ. ඉතින් අපි හිතුවා අද මේ කතාව ඇතුළටම ටිකක් ගිහින් බලන්න මොනවාද මේකේ හරය අපිට ගන්න පුරුවන් පාඩම් මොනවාද කියලා. බොහොම හොඳයි. මොකද මේක නිකම්ම කතාවක් නෙවෙයි. අර නුවණ, උත්සාහය, අනිත් අයට සලකන හැටි. කෘතඥතාව වගේ දේවල්. ඔව් කෘතඥතාව, කර්මය මේ වගේ ගොඩක් දේවල් ගැන ගැඹුරු අදහස් තියෙනවා. ඉතින් අද අපේ අරමුණ තමයි මේ මූලාශ්‍රය අරගෙන ඊ අදහස් ටිකක් සරලව පැහැදිලිව අල්ලගන්න උත්සාහ කරන එක. හරි. එහෙනම් අපි මේම පටන් ගන්නද? කතාවේ මුලටම යමු. මූලාශ්‍රය කියනවා නේද? බුදුරජාණන් වහන්සේ මේ ජාතකය දේශනා කරන්න විශේෂ හේතුවක් තිබුණා කියලා. අනිවාර්යයෙන්ම. අර වීරිය අඩු භික්ෂුවක් ගැන කතාවක් තියෙනවා. මොකක්ද මේ සිද්ධිය? ඔව්. ඒක තමයි කතාවේ පසුබිම. ජාතක කතා කියන්නේ දන්නවලේ බුදුදහමේ ඉගැන්වීම් මිනිස්සුන්ද ලං කරන්න පාවිච්චි කරපු හරිම ප්‍රබල ක්‍රමයක්. අතීත කතාවක් අරගෙන ඒක වර්තමාන සිද්ධියකට ගලපලා ඒකෙන් පණිවිඩක් දෙන එකනේ කරන්නේ. පූර්වාපර සංදි ගලපීම කියලා කියන්නේත් ඒකට. අතීතයයි වර්තමානයයි සම්බන්ධ කරන එක. හරියටම. ඉතින් මේ ගාමිණී ජාතකයත් ඒ වගේ එකක්. මූලාශ්‍රය කියනවා මේක ජාතක පොතේ ඒකනාථ නිපාතයේ එන අර සංවර ජාතකයේ එක්ක පොඩි සම්බන්ධයක් තියෙනවා. හැබැයි ගාථා ටිකක් වෙනස් කියලා. මෙතන වැදගත්ම දේ තමයි අහගෙන ඉන්න කෙනාගේ මානසික මට්ටමට එයාගේ අවශ්‍යතාවයට හරියටම හරියන කතාව තෝරලා දේශනා කිරීමේ හැකියාව. ඒ කියන්නේ නිකම්ම කතාවක් නෙවෙයි අහන කෙනාටම ඉලක්ක කරපු දෙයක් වගේ. ඔව් ඒක මනෝවිද්‍යාත්මක ප්‍රවේශයක් කිව්වත් හරි. අහන කෙනාව උනන්දු කරවන එයාට හිතන්නේ යමක් දෙන විදිහට බුදුහාමදුරන්ගේ දේශනා කෞශල්‍ය පේන තැනක් තමයි ඒක. හරිම අපෝරුයි. එතකොට කතාවේ චරිත එහෙම කවුද ඉන්නේ? ප්‍රධාන චරිත දෙකක් ඉන්නවා. එකක් තමයි ගාමිණී කුමාරයා. ගාමිණී කුමාරයා. අනික තමයි එයාගේ ආචාර්යවරයා. ඒ කියන්නේ බෝධිසත්වයන් වහන්සේ. බෝධිසත්වයන් වහන්සේ. හරි. කතාවේ කියනවා ගාමිණී කුමාරයා කියන්නේ සහෝදරයෝ 101ක්ගෙන් බාලයා කියලා. 100කුත් එක. අනේ ඒතර කොහොමද සාමාන්‍ය බලය යන්නේ වැඩිමලාටනේ? ඒකනේ. මෙන්න මේ කාරණේම කතාවට ලොකු කුතුහලයක් ගේනවා නේද? 101ක් ඉන්න තැනක බාලයා කොහොමද ඉස්සරහට එන්නේ? ඔව් ඒක ලොකු ප්‍රශ්නයක්. එතකොට කොහොමද එයා ඉස්මතු වෙන්නේ? අන්න එතන තමයි අර ආචාර්යවරයාගේ ඒ කියන්නේ බෝධිසත්වයන් වහන්සේගේ භූමිකාව වෙන්නේ. මග පෙන්වීම. ඔව්. උන්වහන්සේගේ නුවණැති මග පෙන්වීම. ඒ කියන්නේ හරි අවවාදය තමයි ගාමිණී කුමාරයාගේ ජීවිතය වෙනස් කරන්නේ. මූලාශ්‍රයේ තියෙන විදිහේද මේ අවවාදය අහපු ගාමිණී කුමාරයා තමන් වඩා වැටිමල් සහෝදරයෝ 100ක්ම පරද්දනවා. 100ක්ම. ඔව්. එච්චරක් නෙවෙයි තමන්ට බාල තව 100ක් විතර සහෝදරයෝ තමන් වාට එකතු කරගන්නවා. අන්තිමට දවල ඡත්‍රය යටතේ ඒ කියන්නේ සම්පූර්ණ රාජකීය ගෞරවයත්ව එයා රජ වෙනවා. ඒ කියන්නේ උපතින් ලැබෙන තැනට වඩා නුවණයි හරි මග පෙන්වීමයි කොච්චර බලවත්ද කියන එක නේද එතන පේන්නේ. හරියටම. ඒක අර ස්ටේටස් එකට වඩා ස්ට්‍රැටජිකේ බලය වගේ. උපත නෙවෙයි උපාය තමයි දිනන්නේ. ඒක නම් ඇත්තටම හිතන්න දෙයක්. හැබැයි ඉතින් ගාමිණී කුමාරයා පැත්තෙනුත් මොකක් හරි තියෙන්න ඇතිනේ. නිකම්ම අවවාදයක් දුන්න පළේට හරියන්නේ නැහනේ. අනිවාර්යයෙන්ම ඒක තමයි. අවවාදය කොච්චර වටින වුණත් ඒක අහන්න ඒ විදිහට වැඩ කරන්න කෙනෙක් ඉන්නපයි. ගාමිණී කුමාරයා ළඟ ඒ හැකියාව තිබිලා තියෙනවා. ඒ වගේම එයා රාජ්‍ය වුණාට පස්සේ ප්‍රතිචාර දක්වන විදියත් හරිම වැදගත්. මොකද එයා කරන්නේ? එයා අර තමන්ට ලැබුණු ලොකු රාජ්‍ය සම්පත්තිය දිහා බලලා මෙහෙම කියනවලු මේ මගේ ආශ්චර්ය සම්පත්තිය අපේ ආචාර්යන් වහන්සේ සන්තකයි. සම්පූර්ණ ගෞරවය ගුරුවරයාට දෙනවා. ඔව්. ඒ වගේම ප්‍රීති වාක්‍ය පළ කරනවා කියලාත් කියනවා. ඒ කියන්නේ හරිම කෘතඥතාවකින් ඒක පිළිගන්නේ. ඒක නායකයෙකුට හරිම වැදගත් ගුණාංගයක් නේද? තමන්ට උදව් කරපු අයව අමතක නොකර ඉන්න එක. ඇත්තම සාර්ථකත්ව කියන්නේ තමන්ගේ විතරක් දෙයක් නෙවෙයිනේ. ඒකට උදව් කරපු අයව අගය කරන්න ඕන. ඒ කෘතඥතාවයේ එක්කම තව කාරණා දෙකක් මතුවෙනවා. එකක් අර කලිනුත් කියපු නුවණැති අවවාදයේ වටිනාකම. අනික තමයි උත්සාහයේ වැදගත්කම. මූලාශ්‍රයේ කියන අර
කර්මාන්තයෙන් ප්‍රයුක්තයන්ට පාර්ථිත වූ ප්‍රයෝජනෙහි ආශාව සමෘද්ධ වේමය වගේ අදහසක්. ඒ කියන්නේ නිකම් බලාගෙන ඉඳලා හරියන්නේ නෑ. වැඩ කරන්න ඕන, උත්සාහ කරන්න ඕන. එතකොට තමයි බලාපොරොත්තු වෙන ප්‍රතිඵල ලැබෙන්නේ. අවවාදයයි ක්‍රියාවයි දෙකම ඕන. ඔව්, ඒ දෙකම එකට යන්න ඕන. එතකොට මූලාශ්‍රයේ තව ටිකක් ගැඹුරුයි වගේ පේන වාක්‍යයක් තියෙනව නේද? අර දානාර්ථ ප්‍රිය වචන සමානාත්ම කියලා පටන් ගන්න එක. ඔව්. ඒක ටිකක් විග්‍රහ කරගන්න ඕන තැනක් තමයි. මොකක්ද ඒකෙන් කියවෙන්නේ? මෙහෙමයි. එතන කියනවා දානාර්ථ, ඒ කියන්නේ දන් දීම. ප්‍රිය වචන, මිහිරි වචන. සමානාත්මතා හැමෝටම එක වගේ සලකන එක. සතර සංග්‍රහ වස්තු වලින් 3ක්. හරියටම මිනිස්සුන්ව එකතු කරගන්න උදව් වෙන ගුණාංග ඒ එක්කම බ්‍රහ්මචර්යාව කියන වචනේත් එනවා. බ්‍රහ්මචර්යාව ඔව් මෙතනදී ඒක ගන්නේ අර පුලුල් අර්ථයෙන්. ඒ කියන්නේ යහපත් හැසිරීම, උතුම් ජීවන පිළිවෙත කියන එක. සමහර වෙලාවට අර සමාපatti කියන වචනේත් එක්ක ගත්තම යම් මානසික දියුණුවක් කියන එකත් වෙන්න පුළුවන්. ඉතින් ඔය ඔක්කොම එකතු කරලා කියන්නේ ගාමිණී කුමාරයාගේ සාර්ථකත්වයට අර බෝධිසත්වයන්ගේ අවවාදයේ වගේම එයා තුලම තිබ්බ හොඳ ගතිගුණත් හේතු වුණා කියන එක. ඒ කියන්නේ බාහිර උදව්ව සාර්ථක වෙන්න නම් ඇතුළෙනුත් යම් ශක්තියක් හොඳ පදනමක් තියෙන්න ඕන වගේ. ඒක තමයි. හොඳ බීජයක් වුණත් සරු පසක් නැත්නම් පැලවෙන්නේ නැහනේ. ඒ වගේ දෙයක්. මේක අර කර්ම සංකල්පයටත් සම්බන්ධයි. හොඳ දේවල් කරනකොට, හොඳ චේතනාවෙන් වැඩ කරනකොට, නුවණින් තීරණ ගන්නකොට හොඳ ප්‍රතිඵල ලැබෙනවා. හරිම පැහැදිලි. ඉතින් මෙහෙම රජුන්නාට පස්සේ මොකද වෙන්නේ? අර අනිත් සහෝදරයෝ කතාවේ කියනවා රජ වෙලා දවස් 7-8ක් යද්දී අර පැරද්දපු වඩිමල් සහෝදරයෝ ඔක්කොම ඇවිත් ගාමිණී රජතුමාට සේවය කරන්න පටන් ගන්නවා. ඒ කියන්නේ එයාව පිළිගන්නවා. ඔව්. එයාගේ බලය තහවුරු වෙනවා. ඊට පස්සේ තමයි වැදගත්ම දේ කියන්නේ දැහැමින් රාජ්‍ය කොට. ඒ කියන්නේ සාධාරණව පාලනය කරනවා. ඔව්. බලයට ආවට පස්සේ නරක විදියට හැසිරෙන්නේ නැහැ. යුක්ති ගරුකව රට පාලනය කරනවා. අවසානයේදී කම්මෝ පරිද්දෙන් මීය පරලොව ගියා කියලා සඳහන් වෙනවා. කර්මය අනුව. කර්මය අනුව. තමන් කරපු පින්පව් අනුව තමයි මරණින් මතු ඉරණම තීරණීය වෙන්නේ. එතකොට බෝධිසත්වයන් වහන්සේට ආචාර්යවරයාට මොකද වෙන්නේ? උන්වහන්සේත් පෙළේ තියෙන විදිහට ධානාදී වූ පින්කම් කොට කම්මෝ පරිද්දෙන් මිය පරලොව ගියේසේක. උන්වහන්සේ ධාන වඩලා පින්කම් කරලා තමන්ගේ අධ්‍යාත්මික ගමනේ ගිහින් අවසානයේ තමන් රැස් කරපු කර්මයට අනුව තමයි මිය පරලොව යන්නේ. ඒ කියන්නේ දෙන්නගේම අවසානය කර්මය මත තීරණය වෙනවා. ඔව්. ඒකෙන් අර කර්ම නියාමයේ කියන බුදුදහමේ මූලික ඉගැන්වීම ආයමත් අහුරු වෙනා. කරන දෙයට අනුව විපාක ලැබෙනවා කියන එක. හරි. දැන් අපි ආපහු අර මුල් කාරණේට එමු. මේ කතාව කිව්වේ අර වීරය අඩුවේ කියපු භික්ෂුවටනේ. ඔව්. ඉතින් මේ කතාව කියලා ඉවර වෙලා බුදුහාමුදුරුවෝ කොහොමද ඒක අර භික්ෂුවට සම්බන්ධ කරන්නේ? අන්න එතන තමයි අර පූර්වාපර සංදි ගැළපීම හරියටම සිද්ධ වෙන්නේ. උන්වහන්සේ මේ ගාමිණී කුමාරයාගේ කතාව බෝධිසත්වයන්ගේ මඟ පෙන්වීම ඔක්කොම කියලා ඒක අර භික්ෂුවගේ තත්වයට ගලපනවා. කොහොමද? ඒ කියන්නේ අර ගාමිණී කුමාරයා වගේ උත්සාහ කළොත් හරි මඟ පෙන්වීම ලැබුණොත් සාර්ථක වෙන්න පුළුවන් බව වීරිය අතාරින්න එපා කියන එක පෙන්වා දෙනවා. ඊට පස්සේ උන්වහන්සේ ධර්මදේශනාවේ හරය, ඒ කියන චතුරාර්ය සත්‍ය දේශනා කරනවා. දුකට හේතුව, දුක නැති කිරීම, ඒ මාර්ගය. ඔව්, බුදුදහමේ මූලිකම හරය. එතකොට ප්‍රතිඵලය අර භික්ෂුවට මොකද වෙන්නේ අන්තිමට? ප්‍රතිඵලය තමයි වැදගත්ම දේ. මූලාශ්‍රය කියනවා දේශනාව ඉවර වෙද්දී අර පසුබට වීරිය ඇති භික්ෂුන් වහන්සේ අරහත් ඵලෙහි පිහිටිසේක. අනේ ඒ කියන්නේ රහත් උනා. ඔව්. සියලු කෙලෙසුන් නැති කරලා උතුම් රහත් භාවයට පත් වුණා, නිර්වාණය අවබෝධ කළා. ඒකනම් පුදුමයි නේද? ඒක කතාවක් අහලා කෙනෙක් ඒ වගේ තත්වයකටපත් වෙනවා කියන එක. ඒක තමයි ජාතක කතාවක තියෙන බලය. ඒක නිකම්ම කතාවක් නෙවෙයි. ඒක අහන කෙනාගේ හිතට කතා කරන, එයාව වෙනස් කරන්න පුළුවන් දෙයක්. හැබැයි ඉතින් සමහර වෙලාවට ඒ භික්ෂුව ඒ වෙනකොටත් යම් මට්ටමකට ඇවිත් ඉන්නේ නැති නේද? මේක අර ගිනි පුපුරක් වගේ වුණා වෙන්න බැරිද? ඒක හරිම හොඳ ප්‍රශ්නයක්. ඔව්, බොහෝ දුරටම වෙන්න ඇති. රහත් වෙනවා කියන්නේ සාමාන්‍යයෙන් එකපාරටම වෙන දෙයක් නෙවෙයිනේ. ඒ භික්ෂුවත් මාර්ගයේ ගමන් කරමින් ඉන්න ඇති. හැබැයි මොකක් හරි හේතුවකට හිත වැටිලා වීරිය අඩු වෙලා ඉන්න ඇති. ඔව්. ඉතින් මේ ගාමිණී ජාතකයේ අහනකොට
ඒ කතාවෙන් එයාට අවශ්‍යම කරපු ධෛර්යය, උනන්දුව අර දැක්ම ලැබෙන්නේ නැති. හරියට වෙලාවට හරි දේ ඇහුණා වගේ. ඒක තමයි. ඒ කතාව උත්ප්‍රේරකයක් වෙලා එයා තුල තිබ්බ විභවය අවදි කළා වෙන්න පුළුවන්. ඒකෙන් පේනව නේද? නියම වෙලාවට, නියම කෙනාට, නියම දේ කියන එක කොච්චර වැදගත්ද කියලා. ඇත්තටම එහෙම බැලුවම අද අපි මේ ගාමිණී ජාතකයේ ගැන කතා කරපු දේවල් වලින් ගොඩක් දේවල් ඉගෙන ගත්තා වගේ. මට නම් හිතෙන ප්‍රධානම දේ තමයි අර උපතට වඩා නුවණ, උපාය සහ හරි මඟ පෙන්වීම කොච්චර බලවත්ද කියන එක. ඒ වගේම ඒ මඟ පෙන්වීම අහලා ඒ අනුව උත්සාහ කිරීමේ වැදගත්කම. ගාමිණී කුමාරයා ඒකට හොඳම උදාහරණයක්. ඔව්. ඒ වගේම අර කෘතගුණ සැලකීම. ඔව් ඒකත් හරි වැදගත්. Tamanට උදව් කරපු අයට සලකන එක. ඊළඟට බලයට ආවට පස්සේ අර දෙහැමින් රාජ්‍ය කරන එක. යුක්තිකරුකම. හරි. සහ අන්තිමට හැමදේම වෙන්නේ අපේම ක්‍රියාවල ප්‍රතිඵලයක් විදිහට කියන අර කර්ම නියාමයේ පිළිගඳ අදහස. මේ ඔක්කොම මේ සරල කතාව ඇතුලේ තියෙනවා. ඒ කියන්නේ ගාමිණී ජාතකය කියන්නේ නිකම්ම පරණ කතාවක් නෙවෙයි. නායකත්වය, උපාය මාර්ග, කෘතඥතාවය, උත්සාහය, ධාර්මික බව, කර්මය මේ වගේ අදටත් වළංගු ගොඩක් දේවල් ගැන කියන මූලාශ්‍රයක්. ඇත්තෙන්ම අවසාන වශයෙන් මෙහෙම දෙයක් හිතන්න ඉතුරු කරන්නම්. මේ වගේ අවුරුදු 10 ගාණක් පරණ ජාතක කතා බලන්නකො කොච්චර සරල විදිහටද කියලා තියෙන්නේ. හැබැයි ඒ ඇතුලේ කොච්චර ගැඹුරු ජීවිතයට අදාළ දාර්ශනික සදාචාරාත්මක අදහස් තියෙනවද? ඒකෙත් මේව නිකම්ම ආගමික කතා විතරක් නෙමෙයි. මිනිස්සු ගැන, සමාජය ගැන, සාර්ථකත්වය ගැන, හොඳ ජීවිතයක් ගැන කියන විශ්වීය දැනුම් සම්භාරයක්. ඉතින් අද කාලේ අපි අහන දකින කතා විදිහ බැලුවොත් චිත්‍රපට, නාට්‍ය, නවකතා, සමහර විට ප්‍රවෘත්ති පවා ඒවයේ මතු පිටින් පේන දෙයට එහා ගියපු මේ වගේ ගැඹුරු අර්ථයක්, සැඟවුණු පණිවිඩයක් තියෙන බැරිද? ඒ කියන්නේ හිතන්න ඕන කාරණයක් තමයි. හෝ ඒ කතාවලිනුත් අපිට ඉගෙන ගන්න අපේ ජීවිතය ගැන ආපහු හිතන්න දෙයක් තියෙනවද? සමහර විට මේ ගාමිණී ජාතකය ගැන අපි කරපු කතාබහ අද අපි අහන දකින කතාවල ඒ වගේ ගැඹුරක් හොයාගෙන යන්න පොඩි හරි පෙළඹවීමක් ඇති කරයි කියලා හිතනවා. ඒකන්තෙන්ම. අද දවසේ මේ වටිනා කතා බහට එකතු වුණාට බොහොම ස්තුතියි. මාත් බොහොම සතුටු වුණා මේ ගැන කතා කරන්න ලැබීම ගැන. නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය නමෝ බුද්ධාය